ආයිබෝවන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියක වාහන හැසිරවීමේදී අපි ඒට නිවැරදිව මුහුණ දෙන්නේ කොහොමද කියලා සහ රියදුරු ලිඛිත පරීක්ෂණයේදී ඔබට ලැබෙන ආලෝක සංඥා සහිත ප්‍රශ්නවලට නිවැරදිව පිළිතුරු සපයන්නේ කොහොමද කියලා තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි මුලින්ම බලමු රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියක් ඉදිරියේ තියෙනවා කියලා අපි කොහොමද දැනගන්නේ? අනතුරු ඇඟවීමේ සංඥාවල මෙන්න මේ සංඥාව තියෙනවා. මොකද්ද මේ සංඥාව? ඔව් මේ සංඥාවට අපි කියනවා රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියක් ඉදිරියෙන් කියලා තමයි මේ සංඥාවට අපි කියන්නේ. ඔව් අපි එහෙමනම් රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියකට අපි ළඟා වන විට එම ආලෝක සංඥා සහිත මංසන්ධියේ කහපාට බල්බය දැල්වේ නම් අපි මොකද කරන්නේ? ඔව් අපි එහෙමනම් කරලා යුතු දේ තමයි ඊළඟට අපි දන්නවා දැල් වෙන වර්ණය රතු. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම වාහනේ නවත්ත ගන්න සූදානම් වෙන්න ඕන. එහෙමනම් අපි කහපාට වර්ණය දැක්කම මොකද කරන්නේ? ඔව් අපි වාහනේ නවත්ත ගන්න සූදානම් වෙනවා. ඊළඟට දැල් වෙන වර්ණය මොකද්ද? ඔව් ඊළඟට දැල් වෙන වර්ණය තමයි කහපාට බල්බයකින් නිවිලා රතු බල්බේ තමයි දැල් වෙන්නේ. එහෙනම් රතු බල්බේ පමණක් දැල් වේ නම් ඒකෙන් අපි අදහස් කරනවා නවතිනු. සුදු ඉර හරස් අතර තියෙන මේ අවස්ථාවේ. ඒ සුදු ඉර හරස් අතර තියෙන තැන අපි වාහනය නවත්ත ගන්න ඕන. ඊළඟට දැල් වෙන වර්ණය මොකද්ද? රතු බල්බය එසේ තිබියදීම කහපාට බල්බේ තමයි දැල් වෙන්නේ. එහෙනම් රතු එසේ තිබියදීම කහ වර්ණය. එතකොට මේකේ වර්ණ දෙකක්. රතු සමග කහ. අපෙන් අහනවා පේපර් එකේ ප්‍රශ්නයක් යාමට සූදානම් වීම සඳහා ආලෝක සංඥාවල වර්ණය මොකද්ද කියලා. මොකද්ද වර්ණය? රතු සමග කහ තමයි යන්න සූදානම් වීමේ වර්ණය වන්නේ. හොඳයි. ඊළඟට මොකද වෙන්නේ? ඔව් ඊළඟට වෙන දේ තමයි රතු බල්බේ සහ කහ බල්බේ දෙකම නිවි ගොස් කොළ වර්ණය දැල් වෙනවා. කොළ වර්ණය දැල් වේ නම් අපි කළ යුතු වන්නේ ආරක්ෂිත නම් වාහන ඉදිරියට අපි ගමන් කිරීමක් මෙහිදී සිදු කරනවා. ඔව් ඔබ බලන්න ඊළඟට මොකද වෙන්නේ කියලා. කොළ පාට බල්බය නිවි ගොස් නැවත කහ පාට වර්ණය තමයි දැල් වෙන්නේ. ඔව් එහෙමනම් අපි ආපහු වාහනේ නතර කරගන්න සූදානම් විය යුතුයි. ඊළඟට ඔබ දකින මේ කහ පාට වර්ණය නිවි නිවි දැල් වේ නම් කහ පාට බල්බේ නිවි නිවි දැල් වේ නම් ඒකෙන් අදහස් කරන්නේ මොකද්ද? తాවකාලිකව රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධිය తాවකාලිකව පාලනයෙන් තොරයි. එතකොට අපි දන්නවා රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියක් නොවන මංසන්ධියක්. ඒ කියන්නේ කලර් ලයිට් එකෙන් පාලනය කරන්නේ නැති මංසන්ධියක සාමාන්‍ය වටරොමක නීතිය අපි දන්නවා. මොකද්ද සාමාන්‍ය වටරොමක නීතිය? දකුණෙන් එන වාහන වලට ප්‍රමුඛත්වයේ දී යුතුයි. දකුණෙන් එන වාහන වලට ඉඩදීමක් කළ යුතුයි. අන්න ඒ හා සමාන හන්දියක් වෙනවා මේ රථ වාහන ආලෝක සංඥාවල කහපාට බල්බ් එක නිවි නිවි දැල් වෙනවා නම් සාමාන්‍ය මංසන්ධියක අනුගමනය කරන නීතිය තමයි අපි ක්‍රියාත්මක කරන්න ඕන වෙන්නේ. රථ වාහන ආලෝක සංඥා සහිත මංසන්ධියක පොලිස් නිලධාරී මහතෙකු වාහනය පාලනය කරයි නම් අපි අවනත වෙන්න ඕනේ කාගේ සංඥාවලටද? පොලිස් නිලධාරී මහත්මයාගේ සංඥාවලට තමයි අපි අවනතව ධාවනය කරන්න ඕන. ඒත් එක්කම ලිඛිත පරීක්ෂණයේදී ඔබට ප්‍රශ්නයක් මෙන්න මේ විදිහට ඇතුළත් වෙන්න පුළුවන්. මොකක්ද මේ ප්‍රශ්නය? රථ වාහන නීති පිළිපදින විටදී ප්‍රමුඛත්වයේ දිය යුතු නිවැරදි ආකාරය. අපි ඉගෙනගෙන තියෙනවා මේ වෙනකොට මගේ වීඩියෝස් වලින් ඔයාලා මාර්ග සංඥා, මාර්ගය මත පිහිටි සලකුණු, ආලෝක සංඥා මේ වීඩියෝ එකේ මම පොලිස් සංඥාත් ඔයාලට ගේනවා. එතකොට ඔයාලා බලන්න රථ වාහන නීති පිළිපදින විටදී ප්‍රමුඛත්වයේ දී යුතු නිවැරදි ආකාරය. මුලින්ම පොලිස් සංඥා. ඊළඟට 2 ආලෝක සංඥා. 3 මාර්ග සංඥා. 4 තමයි මාර්ගය මත පිහිටි සලකුණු. ඊළඟට
දකුණේ නීතිය ක්‍රියාත්මක නොවන අවස්ථාවන් වලට අපිට ගන්න පුළුවන් රථවාහන ආලෝක සංඥා සහිත මන්සන්දියක් මගින් පාලනය කරනවා නම් දකුණේ නීතිය ක්‍රියාත්මක වන්නේ නැහැ. ඒ වගේම මන්සන්දිය වටරවුම පොලිස් නිලධාරී මහතෙකු වාහනය පාලනය කරයි නම් දකුණේ නීතිය ක්‍රියාත්මක වන්නේ නැහැ. හොඳයි, ඔබ මේ දකින පොලිස් හස්ත සංඥා අපි ඉගෙන ගනිමු. අපි බලමු පොලිස් නිලධාරී මහතා මෙන්න මේ විදිහට සංඥා කරලා තිබුණොත් හස්ත සංඥා මගින් ඉදිරියෙන් සහ පිටුපසින් එන වාහන නවතිනු. මෙන්න මේ විදිහට සංඥා කරලා තිබුණොත් ඉදිරියෙන් එන වාහන නවතිනු. ඊළඟට මෙන්න මේ සංඥාව බලන්න. ඔව්, මේකෙන් කියන්නේ මොකද්ද? ඉදිරියට එන්න. ඉදිරියට එන්න කියලා තමයි මේ සංඥාවෙන් කියන්නේ. ඊළඟට බලන්න. පිටුපසින් එන වාහන නවතිනු. හොඳයි, එහෙමනම් මම මීට කලින් මාර්ග සංඥා වලට අදාළ වීඩියෝස් කිහිපයක් මම ඔයාලට දාලා තියෙනවා බලන්න. ඔයාලා ඒවා බලලා හොඳින් අධ්‍යයනය කළා නම් ඔබ වාහනයක් මාර්ගයේ ධාවනය කරනකොට මාර්ග නීති රීති වලට අවනතව ධාවනය කරන්න හැකියාව අනිවාර්යයෙන්ම ඔබට ලැබෙනවා. ඒ වගේම ලිඛිත පරීක්ෂණයේදී ඔබට ලැබෙන ප්‍රශ්න පත්‍රයට හොඳින් පිළිතුරු සපයන්න ඔබට හැකියාව ලැබෙන බව මට විශ්වාසයි. එහෙමනම් ඔබට මම මේ ගෙනා වීඩියෝ දර්ශන මගින් ඔබ හොඳ දැනුමක් ලබා ගත්තා නම් හොඳ විනයගරුක රියදුරෙකු වෙන්න හැකියාව ඔබට ලැබේවායි කියලා මම ප්‍රාර්ථනා කරමින් අදට මම ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.